කොමන් මිස් YouTube channel එකට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්නේ Telegram app එක කොහොමද PC එකට lap එකට download කරගන්න කියන එක. ඉතින් යාළුවනේ අපේ web browser එකේ Telegram free download කියලා අපි search කරපුවාම අපි උඩින් එන link එක ගන්න ඕන. ඊට පස්සේ මේ වගේ interface එකකට අපි load වෙනවා. මෙතෙන්ද තියෙනවා අපිට නිල් පාටින් පෙන්නලා තියෙනවා tab ගොඩක්. ඉතින් මෙතෙන්දී අපි තෝරගන්න ඕනේ අපේ lap එකේ තියෙන OS එකට හරියන tab එකයි. ඉතින් මම තෝරගන්නේ get Telegram for Windows 64 කියන tag එකයි. මේක තමයි මට හරියන version එක. ඉතින් යාළුවනේ අපි ඒක උඩ එකපාරක් click කරපුවාම අපිට පේනවා web browser වම් පැත්තේ යටින් download වෙනවා. ඉතින් යාළුවනේ එතනින්ම දකුණු පැත්තේ තියෙනවා පල්ලෙහාන් show all කියලා. එතනින් අපිට පුළුවන් අපේ software එක download වෙන තැනට යන්න. ඒ කියන්නේ web browser එකේ download වෙන තැනට. ඉතින් යාළුවනේ මේක මේ විදිහට download වෙනවා. අපේ computer download කියන folder එකට තමයි මේ software download වුණාට පස්සේ වැටෙන්නේ. ඉතින් එතනින් ගිහිල්ලා උනත් යාළුවන්ට ගන්න පුළුවන්. WhatsApp එකේ මේ දවස්වල ඇවිල්ලා තියෙන update එකත් එක්ක ගොඩක් අය අපහසුතාවයකටපත් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඒක නිසා තමයි මම මේ Telegram app එක ඔයාලට download කරගෙන install කරගන්න විදිය ගේන්න හිතුවේ. මොකද මේකේ WhatsApp වලටත් වඩා ගොඩ option තියෙනවා. ඒක නිසා ඔයාලත් මේ විදිහට download කරගෙන install කරගෙන මේ app එකේ තියෙන වෙනස අත්විඳින්න. ඔයාලට තේරෙයි WhatsApp වලට වඩා කොච්චර හොඳද කියලා. මොකද ගොඩක්ම මේක user friendly. ඒක නිසා අපි අද ගෙනාවේ මේක කොහොමද download කරගෙන install කරගෙන account එකක් හදාගන්න කියන එක. ඉතින් යාළුවනේ දැන් මගේ download වෙලා ඉවරයි. මෙතන තියෙනවා show in folder කියලා. අපි එතනින්ම යමු අපේ මේ Telegram setup එක තියෙන තැනට. මෙතන අර මම කලින් කිව්වා වගේ this PC local disk user HP download කියලා උඩින් path එක තියෙනවා. ඔයාලට පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. අපි මේ වම් පැත්තේ පෙන්නලා තියෙන download කියන අන්නේ folder එකේමයි මේක වැටෙන්නේ. අපි මෙතන දැන් open කරගමු මේ setup එක. ඊට පස්සේ setup එක boot වෙනවා. චුට්ට වෙලාවක් ඉන්න ඕනේ. මොකද දැන් මේ විදිහට එනවා message එක. මෙතන අපි okay දෙන්න. අපි ඉස්සරහට යන් කරගමු. ඊට පස්සේ මෙතන ආපහු මේ විදිහට එනවා. ඉස්සරහට අපි next දී යමු ඉස්සරහට. කිසිම වෙනසක් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ අන්තිමට install කියලා එනවා. අපි install දෙමු. ඊට පස්සේ මේ විදිහට අපේ machine එකට මේ Telegram app එක install වෙනවා. හරිම ලේසි, හරිම සරලයි. දැන් finish කියලා ආවා. අපි finish දෙමු. කිසිම කරදරයක් වෙන්න ඕනේ නැහැ මේ app එක lap එකට PC එකට install කරගන්න. දැන් මේ විදිහට Telegram desktop කියලා ආවා. අපි එතනින් දෙමු start message. ඊට පස්සේ අපි එනවා අපේ account එක හදන්න ඕනි phone number එක. දැනටමත් ඔයාලා phone එකකින් account එකක් හදලා තියෙනවා නම් අපිට ඒ number එක මෙතෙන්ට දෙන්න පුළුවන්. නැත්නම් අලුතෙන්ම දෙන්නත් ඕනි. දැනට මගේ phone එකේ දැනට මම Telegram app එක use කරනවා. ඒක නිසා මම මෙතන මගේ number එකම දෙන්නම්. අපි මෙතන next දීලා අපි ඉස්සරහට යමු. ඊට පස්සේ අපෙන් code එකක් ඉල්ලනවා මේ account එක verify කරගන්න. ඉතින් යාළුවනේ මෙතනදී අපේ code එක එන්නේ අපේ phone එකට. මොකද මම කලින් phone account එකක් හදලා තියෙන Telegram app එකකින්. ඉතින් ඒක නිසා අපේ phone එකෙන් බලාගෙන මෙතනට code එක type කරමු. ඉතින් මම Telegram app එකට ගිහලා මම code එක ඇවිත් තියෙනවද කියලා බැලුවා. මගේ ඇවිත් තියෙන්නේ. ඉතින් මම මෙතන code එක මෙතන type කරලා next දෙනවා. ඊට පස්සේ අපේ වැඩේ සාර්ථකයි. ඔන්න අපි Telegram එකේ interface එකට log වුණා. ඉතින් යාළුවනේ මෙතනින් පස්සේ අපිට තියෙන ඉතින් message කරන්න, ඊට පස්සේ video සෙවන්න, ඒ වගේ දේවල් තමයි ඉතින්. මෙතනින් පස්සේ download කරගෙන install කරගෙන account එක හදාගන්න බැලකම් කොමුටික වැඩ ටික ඉවරයි. ඉතින් යාළුවනේ ඔයාලට අද මේ වීඩියෝ එකෙන් දෙයක් කියලා ගන්න ලැබුණා නම් අනිත් අයටත් දැනගන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් මම තවත් වීඩියෝ එකකින් හම්බ වෙන්නම්. ඔයාලට සුබ දවසක්.